අයිබෝන් කියලා පිළිගන්න. ඉතින් ඔයාලා අපේ YouTube channel එකට ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ Assistant Touch Option එක ගැන. ඉතින් මේ option එක ගැන කතා කරොත් iOS users ලට iOS phones වල තියෙනවා මේ Assistant Touch කියන option එක. ඉතින් Android සමහර phone වල තියෙනවා. සමහර phone වල ඒ කියන්නේ ගොඩක් Android phones වල මේ Assistant Touch කියන option එක නැහැ. මේ Assistant Touch කියන එක අපිට ගොඩක් වැදගත් වෙනවා. මොකද සමහර වගේ ෆෝන් එකේ home button එක click වෙන්නේ නැහැ කියන්නේ. ඉතින් මේ Assistant Touch එක පාවිච්චි කරලා ඔයාට හෝම් එකට එහෙම එන්න පුළුවන් හරිම ලේසියෙන්. ඉතින් මම මේක සාමාන්‍යයෙන් ඔයා ගේමින් ගහනවා නම් ලෝ බජට්, ඒ කියන්නේ ලෝ RAM තියෙන ෆෝන් එක ඔයා ගේමින් වගේ සෙල්ලම් කරනවා නම් මේ Assistant Touch එක on කරන්න එපා. මොකද ඔයාගේ ෆෝන් එක හිර වෙන්න ඉඩ තියෙනවා. මොකද මේක background auto run වෙන නිසා. හරිද? එහෙම නැති කෙනෙක්ට මේ Assistant Touch එක ගොඩාක් වටිනවා. ගොඩක් වැඩ ඉතාම ලේසියෙන් කරගන්න පුළුවන්. හරි, මේ Assistant Touch එකේ link එක මම description එකේ දාලා දෙනවා. ඔයාලට එකෙන් download කරගන්න පුළුවන් application එක. එහෙම නැත්නම් ඔයාලා Play Store එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට Assistant Touch කියලා search කරගන්න. මේ විදිහට search කරගත්තට ඔයාලා application ගොඩාක් බලා ගන්න පුළුවන්. එතනින් මම මේ install කරන්නේ මේ දෙවෙනියට තියෙන application එක. ඉතින් මේකේ link එක මම description එකේ අනිවාර්යයෙන්ම දාලා තියෙනවා. ඒ වගේම pin comment එකෙත් පුළුවන් වුණොත් දාලා තියන්න. මෙන්න මේ application එක ඔයාලා download කරගෙන නැත්නම් install කරගෙන open කරගන්න. ඕකේ, app එක install කරගත්තට පස්සේ මෙන්න වගේ interface එකකින් app එක open වෙනවා. ඉතින් මෙන්න මෙතන පොඩ්ඩක් වෙලා application එක load වෙනවා. ඕකේ, application එක මෙන්න වගේ පොඩි ඇඩ් එහෙම යනවා. ඒව ඉතින් ගණන් ගන්න එපා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට language ටික select කරනවා. මෙතන ඔයාලට සිංහල බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා English language එක select කරලා මෙන්න මේ හරි icon එක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩි tutorial ටිකක් තියෙනවා. ඒ ටික skip කරලා මෙන්න මෙතන හරිය click කරගන්න. click කරගෙන පස්සේ මෙතන application එකට ඔයාලට permission දෙන්න ඕන. ඉතින් මේ permission එක ඔයාලා enable කරගන්න. මේ විදිහට permission enable කරගෙන ඔයාලා මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ application එක ආයි මේ විදිහට load වෙයි. ඕකේ, application එක මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තියෙනවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මෙතන මගේ Assistant Touch option එක on වෙලා තියෙනවා. ඉතින් ඒක click කරගත්තට පස්සේ මෙන්න මේකේ පොඩි tutorial එකක් කරනවා. මේක ඔයාලා okay කරගන්න. ඔයාලට මෙතනින් කැමති එකක් select කරගන්න. ඊට පස්සේ මෙතන settings ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලට Wi-Fi, Bluetooth මේ වගේ හැමදේම මෙතන තියෙන හැමදේම ඔයාලට click කරලා ලේසියෙන්ම ඔයාලගේ phone එකේ on කරගන්න පුළුවන්. ඕකේ, ඊට පස්සේ මෙන්න මේ වගේ permission එකක් දෙන්න ඒවි ඔයාලට. ඔයාලා කරගන්න ඕනේ මෙතන නිල් පාට icon එක click කරාට පස්සේ යනවා මේ permission එක enable කරන tutorial එකට. tutorial එකේ skip කරන්න මේ දකුණු පැත්තට ඔයාලා skip කරලා මෙන්න මේ නිල් පාට icon එක click කරගන්න. click කරගත්ත පස්සේ ඔයාලා යන්න battery usage details වලට. එතනින් ඔයාලා මෙතන background activity එක click ඒ tick එක on කරගන්න. on කරගෙන ඔයාලා මේ application details වලින් back වෙලා මෙතන කතරයක් වගේ icon එකක් තියෙනවා මෙතන උඩේ. ඒක click කරලා ඔයාලා එතනින් back වෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන rate කරන්න එනවා application එක. ඒක මම now කියලා එක දෙන්නම් දැනට. ඕකේ, ඉතින් මෙතන මේ icon එකට ගියාට පස්සේ ඔයාලට මෙතන ඔයාලට තියෙනවා icon ටික. ඒ කියන්නේ shortcut ටිකක් තියෙනවා. එතනින් ඔයාලට පුළුවන් ඒ ෂෝට්කට් ටික ඔයාලට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න. කලර්ස් දාගන්න, ඒ වගේම ක්වොලිටි එක, ඒ කියන්නේ අර ට්‍රාන්ස්පරන්සි ගතිය, ඒ වගේ දේවල් ඔයාලට හදා ගන්න පුළුවන්. දැන් මම මෙතන නිල් පාට දාගත්තා. දැන් මේකේ පොඩි ටියුටෝරියල් යනවා. ඒ කියන්නේ ඇප්ලිකේෂන් එක enable කරන්න සමහර දේවල් මම මේ ඔක්කොම enable කරන්නේ නැහැ. ඊට පස්සේ මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඇඩ් වෙන්න ඕන icon සහ මේ මෙතන තියෙන icon style එක. ඉතින් ඔයාලට ගියාට පස්සේ මෙතන one tap කරාට පස්සේ, ඒ කියන්නේ single tap කරාට පස්සේ මේ ඒ කියන්නේ on වෙන්න ඕන විදිය සහ මෙතන double tap කරාට පස්සේ on වෙන්න ඕන option එක, ඒ වගේම tap ඒ කියන්නේ click කරගෙනම හිටියට පස්සේ sorry guys මේ වගේ ads play වෙනවා.
මෙතන එකන්නේ ටච් කරගෙනම හිටියට පස්සේ ඔයාලට එනේබල් වෙන්න ඔප්ෂන් එකත් මෙතනින් ඔයාලට එනේබල් කරගන්න පුළුවන්. ඉතින් පස්සේ මෙතනින් ඕගොල්ලෝ සිලෙක්ට් කරවස් අයිකන් ස්ටයිල් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මේකේ අයිකන් එකේ සයිස් එක සහ ට්‍රාන්ස්පරන්සි ගතිය ඔයාලට මේකෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ මම මේ විදිහට පොඩීම ඇද්දෙනවා. හරි. දැන් ඔයාලට ලයිව් බලා ගන්න පුළුවන්. ඒ අයිකන් එක මේ විදිහට කස්ටමයිස් වුණා. ඊට පස්සේ ඔයාලා මෙතනින් බැක් වෙන්න බැක් වෙලා මෙන්න මෙතන කහ පාට අයිකන් එකක් තියෙනවා. මේ අයිකන් එකට ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයාලා මේක ඇලෝ කියන එක දෙන්න. ඇලෝ කියන එක දුන්නට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාලගේ ස්ටෝරේජ් එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා ලොකු ෆයිල්ස් තියෙන ඒවා ඔය වගේ දේවල් ඔයාලට එතනින් ඩිලීට් කරගන්න ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේ මේකේ තව ඔප්ෂන් ගොඩක් තියෙනවා. මෙතනින් ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පවා පුළුවන් මේ ඇසිස්ටන්ට් ටච් එක හරහා. ඉතින් ඔන්න ස්ක්‍රීන් රෙකෝඩ් එකක් නැති ෆෝන්ස් වලට මේ ඇප්ලිකේෂන් එක ගොඩාක් වටිනවා. මෙන්න මේ වගේ ගොඩාක් වැඩ කරගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් මේක ඔයාලා ඇලෝ කරගන්න. මෙතන මෙන්න මේ ඇසිස්බිලිටි වල මේ ඇප්ලිකේෂන් එක තියෙනවා ඔයාලගේ යට. ඉතින් යටම තියෙන්න පුළුවන් සමහර ෆෝන්ස් වල මේ තියෙන ප්ලේස් එක වෙනස් වෙන්න පුළුවන්. මට දැන්ට මේක enable කරන්න බෑ මොකද මගේ ස්ක්‍රීන් රෙකෝඩ් එක මේ වෙලාවේ on එකේ තියෙන නිසා. ඔයාලා මේක enable කරගන්න ස්ක්‍රීන් රෙකෝඩ් එහෙම කරනවා නම් මේකෙන් ඔයාලට මේක අනිවාර්යෙන් enable කරගන්න වෙනවා. ඉතින් මෙන්න මේක තමයි ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ නොතේරෙන දෙයක් හෝ මොකක් හරි වීඩියෝ එකේ අඩුපාඩුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක ගැන සහ මේ ඇප්ලිකේෂන් එක ගැන ඔයාලා එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් මතක් කරන ගමන් අපේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් දැන් අපේ channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලාත් invite කරන ගමන් අද මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. Thank you so much ඔයාලා වීඩියෝ එක බැලුවට.